Hello gentlemen fans. අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත්ම ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට. ඉතින් අද ඔයාලට අරන් ගන්න තියෙන්නේ මම මගේ database collection video series එකේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් අදත් අපිට හම්බෙලා තියෙන සෙනාරියෝ එක. අපේ සෙනාරියෝ එක තමයි සදුන් ප්‍රොඩක්ට්ස් කියලා කම්පැනි එකක් තියෙනවා. ඒක ඩිරෙක්ටර් බෝඩ් එක තියෙන එක තියෙනවා. එයාලගේ කම්පැනි එකේ සියලුම විස්තර software එකට ඇතුළත් කරන්න. ඉතින් මේ software එක හදන්න බාර දෙලා තියෙන්නේ තිල්න ගාට්‍ර soft කියන කම්පැනි එකට. ඉතින් මේ කම්පැනි එකේ වැඩ කරන සීනියර් software engineer කෙනෙක් විදියට හිතාගෙන, ඒ කියන්නේ මම සීනියර් software engineer කියලා හිතාගෙන මේ කම්පැනි එකේ මගේ ටීම් එකට තමයි දීලා තියෙන database එක හදන්න. database එක හදන වැඩේ තමයි දැන් මට කරන් තියෙන්නේ. යාළුවා දීලා තියෙන ප්‍රශ්න වලට අනුව. කලින් question set එක වගේ මේකේ තියෙන ප්‍රශ්න scenario එකට අදාළව ඒ ප්‍රශ්න වලට අනුව database එක create කරන්න තමයි තියෙන්නේ. අපි දැන් වීඩියෝ එකට කොහොමද ඒක කරන්නේ කියලා බලන්න. වීඩියෝ එකට යන්න කලින් channel එක subscribe කරන්න. ඒ වගේම ඊට හැපෙන දේ bell notification icon එක click කරලා all option එක දෙන්න. එහෙම කරොත් ඔයාලට පුළුවන් අපි ඉස්සරහට දාන videos notification මාර්ගෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් මේ වීඩියෝ එක like කරන්න. වීඩියෝ එක අන්තිමට මේ වීඩියෝ කොහොමද වීඩියෝ එකේ වට තියෙන ප්‍රශ්න මොනවද කියලා කමෙන්ට් එකකුත් දාන්න අනිවාර්යයෙන්ම. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යන්න වීඩියෝ කරමු. ඔයාලට දැන් මේ පේන්නේ අපේ question set 2 එක. ඒකට අදාළ scenario එක තමයි මේ තියෙන්නේ. ඉතින් අපිට පළවෙනි ප්‍රශ්නේ තමයි දැන් අපි බලන්නේ. පළවෙනි ප්‍රශ්නේ කියන්නේ use සඳුන production db for the name of the database. ඒ කියන්නේ මේ සඳුන production db කියලා database එකට නම දෙන්නලු. අපි එහෙම දීලා database එක හදාගමු. මම මෙතන Java Institute කියන එක right click කරලා create new ගිහින් database දෙනවා. එලා එතන තිබේ සඳුන තිබි collection එක සඳුන production නේ. සඳුන production db. ඕකේ කරනවා. දැන් සඳුන මෙන්න තියෙනවා අපේ database එක. දැන් අපි බලමු ඊළඟ ප්‍රශ්න මොකක්ද කියලා අහන්නේ. අපි බලමු ඊළඟ ප්‍රශ්නෙන් අහන්නේ create a table. හරි. ඊළඟ ප්‍රශ්නෙන් අහන්නේ අපෙන් create a data. හරි. ඊළඟ ප්‍රශ්නෙන් අහන්නේ අපෙන් create a table called employee to store employee information. Follow the instruction below to create it. මේ දීලා තියෙන මෙන්න මේ දීලා තියෙන details ටික දාලා අපිට table එකක් හදන්න කියලා තමයි තියෙන්නේ employee ලට. හරි අපි හදමු. මම මේක මේ පැත්තට ගන්නවා. side අපේ සඳුන db කියන එක අපි මෙතන select කරගෙන ඒක right click කරලා create new ගිහලා table කියලා මේක දෙනවා. ඊට පස්සේ මෙතන name එකට මම දෙනවා මොකද employee නේ දෙන්න කියලා තියෙන්නේ. employee දුන්නා. ඊපස්සේ මෙතන මේ column එක තියෙන add කියන එක අපි column add කරගන්නවා. ඊට පස්සේ column name එක දෙනවා. පළවෙනි එක emp registration. ඒක අපිට වාච දෙන්න කියලා තියෙනවා. length එක 10ක්. හරියනවා. ඊට තව එකක් add කරගන්නවා column එක. ඒකට දෙනවා first name. මොකක්ද දෙනවා ඒක තමයි. ඒකට අපි දෙනවා 45. ඊට පස්සේ last name. ඊළඟ තියෙන gender. ඊට පස්සේ contact number. ඒවත් වාච 10. අය අපේ table එක හදාගත්ත මම ඒක save කරනවා.
දැන් අපේ ටේබල් එක හැදුනා. ඊළඟට අපෙන් අහන්නේ තුන create a table name product to store product information for the instruction below to create it. ඒ කියන්නේ product වලට අදාළ table එක හදන එක තමයි තියෙන්නේ. අන් තව table එකක් ගන්නවා. අරගෙන ඒකේ නම දානවා product. product db. ඔකේ ඊට පස්සේ column එකක් add කරගන්නවා. දැන් product id product id එක අපේ watch දෙන්න කියලා තියෙනවා. ඉතින් මම ඒක watch දෙනවා. නැත්නම් line කරනවා. ඊළඟ එක product id product name. product name ඒක මේක අපිට 10ක් දෙන්න කියලා තියෙනවා. ඒක දුන්නේ 10 45 brand අපේ ටේබල් එකත් හදාගෙන ඉවරයි. මම ඒක සේව් කරනවා දැන්. සේව් කරා. අපෙන් හතරවෙනි ප්‍රශ්නේ අහන්නේ what are the step you can sorry. අපෙන් හතරවෙනි ප්‍රශ්නෙන් අහන්නේ what are the steps you can take to stop data repeat in the product table above. මේකදී අහන්නේ ඒ කියන්නේ product table එකේ මේ table එකේ data repeat වෙන එක නවත්තන්න මේ මට මොකද කරන්න පුළුවන් කියලා. ඉතින් අපිට පුළුවන් මේකට primary key එකක් add කරගන්න product id කියන එකට. product id කියන right click කරලා create new index දීලා primary key දෙනවා. ඊට පස්සේ එකම product id එක තියෙන දේවල් repeat වෙන්නේ නැහැ අපව. දැන් ඔයාලා product name එකක් ගත්තොත් මාරි කියන එක Melbourne එකේ තියෙනවා මංච් එකේ තියෙනවා. ඊට පස්සේ chocolate biscuit කිව්වත් එන්න. දැන් අතන laptop එකක් ගත්තා product name එක laptop එකක් කියලා ගන්නවා. ඒක laptop මේක Asus එකනුත් ගහනවා MS එකනුත් ගහනවා Dell එකනුත් ගහනවා HP එකනුත් ගහනවා. එතකොට අපිට product name එකටයි brand එකටයි අපිට දෙන්න බෑ එක මේක. අපිට brand එකට පොඩි يعني unique ගතියක් තියෙනවා brand name එක. ඒ වුණාට එකක් ගන්න බෑ product name එකක් ගන්න බෑ. ඒ product ID එක තමයි ගන්නෙ. හරි. අදට වීඩියෝ එක මෙච්චරයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.